students. Uh, I hope you all are okay. Today we are going to start our new English channel with motivation. I am Anuradha Pereira. Our ambition is teach to grade 1 to 11 students how they can use English in a proper way. Also, we use the textbooks and extra activities as well. අද අපි මේ channel එක තුලින් බලාපොරොත්තු වෙන්නේ මූලික ශ්‍රේණියේ සිට 11 වෙනි ශ්‍රේණිය දක්වා දුවා දරුවන්ට ඉංග්‍රීසි අධ්‍යාපනය කොහොමද හරියාකාරව කරගෙන යන ආකාරය පෙන්වලා දෙන්නත් අභ්‍යාසගෙන ඉන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි දුවා දරුවන්ට යම්කිසි ආකාරයක දුර්වලතා තියෙනවා නම් පාසල් වැඩ කර ගැනීමේදී එහෙමත් නැත්නම් යම්කිසි ආකාරයකින් ඔබ මුහුණ දෙන ගැටලු තියෙනවා නම් අපි බලාපොරොත්තු වෙනවා අපිට යොමු කිරීම තුලින් ඒවට පිළිතුරු සපයන්න. ඒ වගේම මේ channel එකේ මූලික අභිප්‍රාය තමයි හොඳ යහපත් දරුවෙක් ගොඩනගලා මේ ඉංග්‍රීසි භාෂාව කියන එක කොහොමද අපි යොදාගෙන සාර්ථක කරගන්නේ කියන එක අපේ ජීවිතයට කියන එක තමයි අපි මේ channel එක තුලින් ඔබ සමට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. Our goal is and our aim is teach you how to use English in a good way. ඒ වගේම තමයි අපි බලාපොරොත්තු වෙන ඉතා සරල ක්‍රම මගින් ඔබලාට පාඩම් මාලාවක් තුලින් මේ ඉංග්‍රීසි භාෂාව හරියට හදාරන්නේ කොහොමද කියන එක ගෙන එන්න. ඒ වගේම තමයි අපි බලාපොරොත්තු වෙන දෙමව්පියොත් අපි සමග එකතු වෙනවා නම් තමන්ගේ දරුවන්ගේ දුර්වලතා හඳුනාගෙන අපේ මේ පාඩම් මාලාව සමග ඔවුන් සමග කරලා ඒ අභ්‍යාස කරලා දරුවන්ගේ දුර්වලතා හඳුනාගෙන අපේ පාඩම් තුලින් ඔවුන් මේ දුර්වලතා මගහරවාගෙන ඉතා සාර්ථක අන්දමින් මේ ඉංග්‍රීසි භාෂාව ප්‍රගුණ කරන්න හැකි වෙයි කියලා. එහෙනම් okay students, now we can start in small grammar lesson. අපි දැන් පුංචි grammar lesson එකකින් ආරම්භ කරමු. මම ආයතනයක් කරන නිසා මම දන්නවා සමහර වෙලාවට grade 7 8 9 10 වගේ ළමයිනුත් මේ am is are කියන එක හරියට භාවිතා කරන්න දන්නේ නැහැ. එතකොට ඉතින් මේක ඉංග්‍රීසි භාෂාවේ මූලික ව්‍යාකරණයක්. එතකොට මේ am is are කියලා කියන්නේ අපි කියනවා helping verb එකක් එහෙමත් නැත්නම් උපකාරක ක්‍රියාපදයක් කියලා. එතකොට මේ I කියන පදයේ සමග විතරයි එහෙමත් නැත්නම් මම කියන කෙනා සමග විතරයි මේ am අපිට භාවිතා කරන්න පුළුවන්. එතකොට අපි බලමු දැන් මේක වාක්‍යයක යොදන්නේ කොහොමද කියලා. මම හිතනවා දුවා දරුවෝ පෑනක් පොතක් අරගෙන මේවා සටහන් කරලා දෛනිකව ඒ ඇක්ටිවිටි කිරීම තුළින් ඔබට සාර්ථකත්වයක් ලබා ගන්න පුළුවන් කියලා. Okay, now let's start the lesson. I will tell you how to use am. දැන් මම කියන්නම් කොහොමද මේ am එක භාවිතා කරන්න කියලා. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් මම කියනවා I am a teacher. I am a teacher. එතකොට මේක මොකද්ද කියන්නේ? මම ගුරුවරයෙක් වෙමි කියන එක තමයි මෙතනින් කියන්නේ. එතකොට මම ගැන ප්‍රකාශ කිරීමේදී අපි am කියන උපකාරක ක්‍රියාපදේ එහෙම නැත්නම් අපි කියන helping verb එක භාවිතා කරනවා. එතකොට අපි දැකලා ඇති ගොඩක් වෙලාවට මේ helping verb එකට එහා පැත්තෙන් එහෙම නැත්නම් helping verb එකට දකුණු අත පැත්තෙන් ප්‍රධාන ක්‍රියාපදය තියෙනවා. එතකොට මේ ප්‍රධාන ක්‍රියාපදයට උපකාරයක් කරන එක තමයි මේ helping verb එකකින් කරන්නේ. අපිට ප්‍රකාශ කරනවා මොන කාලයේ tense එකකද මේ උපකාරක ක්‍රියාපදයේ යෙදිලා තියෙන්නේ කියලා. එතකොට am කියන එක පුතේ දුවේ අපි භාවිතා කරන්නේ වර්තමාන කාල වර්තමාන කාල වාක්‍යවල පමණයි. අපි තව වාක්‍යයක් අරන් බලමුකෝ. මෙන්න මෙහෙම හිතන්නකෝ. දැන් මම පාසල් යමින් ඉන්නවා. අපි කොහොමද මේක කියන්නේ? I am going to school. I am going to school. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් අපි කියනවා දැන් අද මොකක් හරි මට වැඩක් තියෙනවා කරන්න. අපි කොහොමද මේක කියන්නේ? අපි එතකොට am දානවද? නෑ. එතකොට අපි am දාන්නේ නැහැ. එතකොට අපි කියන්නේ I have to do some work. එතකොට අන්නේ වගේ කාරණාත් අපි මතක තියාගන්න ඕනේ. දැන් මොකද්ද මම කියන්නේ? මම ගැන ප්‍රකාශ කිරීමේදී තමයි අපි am කියන එක භාවිතා කරන්නේ. මේක සිංහල අර්ථය සරලව ගන්නවා නම් මේකේ අදහස වෙමි කියන එක. එහෙනම් දුවල පුතාලා දැන්
වාක්‍ය 5ක් විතර am සමග ලියන්න බලන්න තමන්ගේ මොනවාද අපිට ලියන්න පුළුවන්. තමන්ගේ නම දාලා වාක්‍යයක් ලියන්න පුළුවන්. I am මොකද I am charmary. I am charmary. නැත්නම් අපිට ලියන්න පුළුවන් I am in ඕගොල්ලෝ ගැන කියනවා නම් කවුරු හරි I am in grade 7. නේද? I am in grade 7 නැත්නම් අපි ඉන්න ප්‍රදේශය ගැන කියනවා නම් තවත් පුළුවන් අපිට I am දාලා වාක්‍යයක් ලියන්න. කොහොමද? I am living in Maharagama. I am living in Maharagama. එහෙම කියලා ලියන්නත් පුළුවන්. දැන් දුවල පුතාලට පුළුවන් නේද I am දාලා වාක්‍ය 5ක් ලියන්න. දැන් අද අපි ඉගෙන ගත්තා මොකද්ද? am කියන එක භාවිතා කරන්නේ I කියන පදය සමග විතරයි. මම ගැන කතා කිරීමේදී පමණයි අපිට am කියන එක දාන්න පුළුවන්. ඒ වගේම තමයි ක්‍රියාපදයට ing එකතු කරලා තියෙනවා නම් ඒත් අපිට am දාලා වාක්‍ය ගොඩනගන්න පුළුවන්. I am going to work. I am studying very well. නේද? නැත්නම් I am playing badminton. එහෙම ප්‍රකාශ කරන්නත් පුළුවන්. දැන් ඕගොල්ලෝ මම හිතනවා am ගැන හොඳට දැනගන්න ඇති. ඒ වගේම am දාලා ඕගොල්ලන්ට දැන් වාක්‍ය ලියන්නත් පුළුවන්. එහෙනම් ඊළඟ උපකාරක ක්‍රියාපදයට එහෙම නැත්නම් අපි කියනවා helping verb එකට යමු. ඒක තමයි is. අපිට නිතර දෙවේලේ අපි භාවිතා කරන මේක helping verb එකක්. is කියන එක. is අපිට භාවිතා කරන්න පුළුවන්. is only we can use in singular forms. අපිට දාන්න පුළුවන් singular නාමපදයක විතරයි. singular නාමපදයක් කියන්නේ මොකද්ද? singular කියන්නේ ඒක වචන නාමපදයක විතරයි අපිට දාන්න පුළුවන්. මේ is කියන එක භාවිතා කරන්නේ සිංහල සරල තේරුම තමයි වෙයි කියන එක. දැන් බලන්න. She is a doctor. She is a doctor. ඒ කියන්නේ මොකද්ද? ඇය දොස්තර කෙනෙක් වෙයි කියන එක. She is a doctor. ඇය දොස්තර කෙනෙක් වෙයි. ඒ වගේම තමයි තව අපිට ඕනම් පුළුවන් bird is flying in the sky. නේද? මේ කුරුල්ලා අහසේ පියාඹමින් ඉන්නවා කියලා කියන්නත් පුළුවන්. නැත්නම් තව කියන්න පුළුවන් the man is walking on the street. The man walking on the street. මිනිස්සේ පාරේ ඇවිදිමින් ඉන්නවා. කොයි වෙලාවේද? just now. නේද? මේ වෙලාවේ ඇවිදිමින් ඉන්නවා. මොකද අපි ඒක දන්නේ කොහොමද? ක්‍රියාපදයට ing දාලා තියෙනවා. is කියන helping verb එක තියෙනවා නේද? The man is walking on the road. නැත්නම් the teacher is teaching to students. නේ ළමයිට උගන්වමින් ඉන්නවා ගුරුවරිය. දැන් එතකොට මම හිතනවා ඒකත් ප්‍රමාණවත් වෙයි කියලා. is කියන එක. ඊළඟ එකට යන් අපි. ඊළඟට අපි කතා කරන්න යන්නේ ආ කියන එක පුතේ. ආ කියන එකේ සරල තේරුම තමයි අපි ගොඩක් වෙලාවට වෙති කියලා අපිට භාවිතා කරන්න පුළුවන්. They are my friends. ඒගොල්ලෝ මගේ යාළුවෝ වෙති කියලා. they කියන්නේ කාටද? බහුවචනයක්නේ. එතකොට now we can learn already how to use are. දැන් ඔන්න අපි ඉගෙන ගත්තා තව දෙයක්. කොහොමද ආ දාන්නේ බහුවචන ස්වරූපෙන් තියෙන නාමපද වලට විතරයි කියන එක. they are my friends. නැත්නම් අපිට තව කියන්න පුළුවන් කොහොමද? තව කියන්න පුළුවන් the birds are fly in the sky. අහසේ පියාඹමින් ඉන්නවා. නැත්නම් අපිට තව කියන්න පුළුවන්. තව කොහොමද කියන්නේ? Lot of houses are in the street. මේ පාරේ ගොඩක් ගෙවල් පිහිටලා තියෙනවා. නේද? මේ පාරේ ගොඩක් ගෙවල් පිහිටලා තියෙනවා. දැන් ඔන්න අපි අද ඉගෙන ගත්තා ආ භාවිතා කරලත් කොහොමද වාක්‍යයක යොදන්නේ? ඒ වගේම තමයි තව කාත් එක්ක හරි කතා කරනවා නම් මේ am is are කියන භාවිතා කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගත්තා. එහෙනම් අපි ආපහු පොඩ්ඩක් now once again we can check you learn no. දැන් අපි ආපහු සැරයක් බලමු ඔබ am is are හරියටම පාවිච්චි කරන්න හරියටම වාක්‍යයක යොදන ආකාරය ඉගෙන ගත්තද කියලා. අපි බලන්න දැන් එහෙනම් පළවෙනි මේ ඉගෙන ගත්තේ අපි am කියන එකනේ. කොහොමද අපි වාක්‍ය ලිව්වේ? දැන් මං හිතනවා දුවල පුතාලා ලියාගෙන ඇති කියලා. I am a doctor. I am going to work. I am in classroom. නේද? ඔන්න ඔය ආකාරයට තමයි am යොදාගන්නේ. තව grammar තියෙන ඔය am එකට not දාලා එහෙම නැත්නම් අපිට question tag එකක් විදිහටත් ඉස්සරහට am දාලා ප්‍රශ්න හදන්න පුළුවන්. ඒවා මං ඉදිරි පාඩම් පෙළේදී ඕගොල්ලොත් සමග බෙදා ගන්නම්. දැන් ඊළඟට අපි ඉගෙන ගන්නනේ is කියන එක. මොකද්ද? She is a doctor. ඇය දොස්තර කෙනෙක් වෙයි. එහෙම නැත්නම් මොකක් හරි දෙයක් ඇය කරමින් ඉන්නවනේ. She is watching the TV. She is watching the TV. Subject එක මොකද්ද? singular.
ඒක නිසා අපි is දැම්මා. present tense වල දාන්න පුළුවන්. ඒ වගේම verb එකට ing දාලා තියෙනවා. මේ දැන් ඇය රූප වාහිනිය නරඹමින් ඉන්නවා කියන එක තමයි ඒකෙන් අදහස් කරන්නේ. ඔන්න ඊළඟට අන්තිමට ඉගෙන ගත්ත උපකාරක ක්‍රියාපදයේ මොකද්ද? helping verb එක ආදාන්නේ කොහොමද කියලා. අපි ඉගෙන ගත්ත පාවිච්චි කරන්න පුළුවන් අපිට බහුවචන ස්වරූපයෙන් තියෙන නාම පදවලට විතරයි කියන එක නේද? බහුවචනය කියන්නේ more than one. එකකට වඩා තියෙන දේවල් වලට අපි තමයි බහුවචන එහෙම නැත්නම් plural කියලා කියනවා. අපි එහෙනම් තව වාක්‍ය 3-4ක් බලමුකෝ. They are playing in the ground. They are playing in the ground. මේගොල්ලෝ ground එකේ සෙල්ලම් කරමින් ඉන්නවා නේද? තව කියන්න පුළුවන් කොහොමද අපිට? තව කියන්න පුළුවන් මොකද්ද? Rivers are on the maps. මොකද්ද? The rivers are on the maps. map එකේ තියෙනවා මොනවාද? map එකේ ගංගාවල් ගොඩක් තියෙනවා. තව කියන්න පුළුවන් මොකද්ද? The boys are studying in the classroom. පිරිමි ළමයි classroom එකේ අධ්‍යාපනය ලැබමින් ඉන්නවා. මම හිතනවා අද am ඊසා භාවිතා කළා මගේ දුවල පුතාලා ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඕගලන්ට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අපිට යොමු කරන්න. අපිට පුළුවන් ආකාරයෙන් ඒවට උත්තර දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. මම හිතනවා මේ ඉංග්‍රීසි පාඩම තුළින් දුවා දරුවෝ am ඊසා ගැන ගොඩාක් ලොකු අවබෝධයක් ලබා ගන්න ඇති. I think you all learn very well watching this channel. Okay, now with you hopefully enjoy this channel and please subscribe it. Thank you very much.